ඔන්න ඉතින් යාළුවනේ මම සුපිරිම සුපිරි තවත් වීඩියෝ එකක් අරන් ඇවිත් තියෙනවා. ඉතින් යාළුවනේ මං අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ අලුතෙන් ගැලවිලා අපිට මැජික් ස්ටෝර් එක සහ අපේ ප්‍රයිම් කරන්න ඇකවුන්ට් එක දීපු වාසිම දායක ඉවෙන්ට් ටිකක් ගැන තමයි ඉතින් යාළුවනේ අද මං කතා කරන්නේ. ඉතින් යාළුවනේ ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකක් දාගෙනම යන්න. ඉතින් යාළුවනේ අපි යමු මුලින්ම අපිට ෆ්‍රී ගන්න තියෙන ඉවෙන්ට් සෙට් එකම බලන්න. ඉතින් යාළුවනේ මෙන්න ඉතින් අද ඇවිල්ලා තියෙනවා ෆ්‍රී ඉමෝට් එකක් ගන්න එක. අට ඉමෝට් එකක්. ඉතින් යාළුවනේ අර පූසරේ තියෙන එක වගේ තමා. පස්සේ මොනවද ෆ්‍රී වෙන්නේ කියලා. යාළුවනේ මට හුදු මේ මොකද්ද යකෝ මේ? මොකද යකෝ මේ වගේ එකක් තොප්පියකට දාන්නේ. ඉතින් යාළුවනේ ඒක ගන්න පුළුවන් ඔයගොල්ලන්ට ස්ටාර් ප්ලේන් මිනිත්තු 30ක් ප්ලේ කරලා මේ ඉමෝට් එක ගන්න පුළුවන්. CSBR මිනිත්තු 70ක් ප්ලේ කරලා. ඊට පස්සේ යාළුවනේ ඒකෙම තියෙනවා ඩෙසර්ට් ඊගල් මේ GAD skin එක. ඊට පස්සේ ඒකත් මෙච්චරයි. ඊට පස්සේ 9 වෙනි එකට යාළුවනේ ඔයගොල්ලන්ට 9 සීරි එක ගාලා සුපිරිම සුපිරි පැඩි ෂූට් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒකට මේ ඉතින් ඉවෙන්ට් කම්ප්ලීට් කරලා ඉතින් මේ පුරවල ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ඉවෙන්ට් එකේ ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මං නම් මේකේ ඇවටාර් එක ගත්තා. ඔයගොල්ලෝ බැනර් එක ගන්න පට්ට ලස්සන. ඊට පස්සේ යාළුවනේ මෙන්න තියෙනවා සුපිරිම පෑන් ස්කින් එක. 9 ඇනිවර්සරි එකට කම්ප්ලීට් කරලා ඉතින් යාළුවනේ පට්ටම ආතල් ස්කින් එක. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ තියෙනවා මේ මාසෙ එන්න තියෙන ඉවෙන්ට් ටික. මං හිතන්නේ මේක ටොප් අප් කරන්න උන්ට දෙන්න තියෙන ඉවෙන්ට් ටිකද මං දන්නේ. ඒ මේක මැජික් වීකෙන්ඩ් එකක් තියෙනවා ජූලයි 11 12 13 මේ දවස් ටිකේ. ඊට පස්සේ අපි යමු ෆ්‍රී ගන්න තියෙන බන්ඩල් එක බලන්න. යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ෆ්‍රී ගන්න තියෙන බන්ඩල් එක ළඟට යන්න තියෙන්නේ. පාටි ලොබි කියලා යනවා. ගොන් ආතල් තමයි ඉතින් යාළුවනේ මේක ගන්න තියෙන්නේ. ඉතින් මං වැඩිය ගොන් ආතල් ගන්න. මේකෙන් අපිට හම්බෙන PO prices ටික පෙන්නන්නම්. මේක යාළුවනේ 800ක් ඉඳලා මෙන්න මේ සුපිරි සුපිරි බන්ඩල් එක ගන්න පුළුවන් යාළුවනේ. තව ලස්සන බන්ඩල් එකක් යාළුවනේ මේ ෆ්‍රී දීපු ඉතින් මං කියන්නේ මේක ෆ්‍රී කවදාකවත් දෙයි කියලා. කියලා කියනවා. හැබැයි ඒක නම් බොරු කතාවක්. ඇත්තටම නම් එහෙම වෙන්නේ නෑ. ඔයාලු ලයික් නොකර වෙන්න සෙට් එක. ඔන්න ඔහේ වීඩියෝ එක ලයික් එකක් දාගෙන යමන් බං, සබ්ස්ක්‍රයිබ් නොකර වුණොත් සබ්ස්ක්‍රයිබ් පාරකුත් දීයන් බං. මොනවාද බං ඉතින් ඔය කරන්න. ඊට පස්සේ ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක තට්ටුවක් දාගෙන යමන්, තට්ටුවක් බැරි ඕන එකකින් ගහගෙන පලයන්. මට කරන්න මම කියන්නේ ඊට සුපිරිම පැරබොල් ස්කින් එකක් කියලා තියෙනවා. ඒක මෙන්න මේ ගෝ රොයල් ලක් රොයල් වවුචර් එක තියෙනවා. සවුන්ඩ් කාඩ් එක ඊට පස්සේ බන්ඩල් එක බලා ගන්න පුළුවන්. ඔය අපි යමු ගැරීනා අපිට කරපු වාසිය බලන්න. යාළුවනේ අපි යන් වෙලියු පැත්තට ගිහිල්ලා බං මැජික් කියුබ් පැත්තට. දුව මට සිරිවෙනි වෙන ඉවරන්නේ ඇවිල්ලා තියෙන්නේ. අපි මුලින්ම මේ ටික ගන්න කලින් අලුතෙන් ආපු බන්ඩල් ටික ගැන කතා කරමු. මෙන්න මේ බන්ඩල් එක එහෙම අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ. මොකද්ද ඔය වෙලා තියෙන්නේ? ආපු මාවල හරි හරි. සුපිරිම අම්මා සුපිරිම සුපිරි බන්ඩල් එකක් යාළුවනේ. පට්ටම ලස්සනයි. ඉතින් මැජික් කියුබ් එකක් ඕන මේක ගන්න නම් පට්ටම ලස්සන බන්ඩල් එකක්. ඊට පස්සේ මේ ෆීමේල් බන්ඩල් එක කොහෙද තියෙනවා. ඇයි බං මේක මැජික් කියුබ් දෙක මං වෙලා තියෙන්නේ. ඒ යාළුවනේ මේක මැජික් දෙයක් වෙන්නේ. ඉතින් දන්න අය පහලින් කමෙන්ට් එකක් දාගෙන යමන්. කියුබ් දෙකක් වෙන්නේ ඇයි හේතුව කියලා. මේක ෆීමේල් බන්ඩල් එකක් නේ බං. බන්ඩල් එක.. ඉතින් යාළුවනේ කොහොමද ඔයාලට? ඉතින් යාළුවනේ මොකද වෙන්නේ කියලා පහළින් කමෙන්ට් එකක් දාන්න. මේ බණ්ඩලය මං හිතන්නේ අලුතෙන් ආපු එකක් නෙමෙයි බන්දා. මේක තිබ්බද කියලා පහළින් කමෙන්ට් එකක් දාගෙන මේක අසුපිරිම බලමු. ගැරීනා අපේ වත් කරන්න නැති උන්ට සහාය කරපු එක. ගැරීනා අපේ සිංගප්පූරු සැපට දිහා දැන් පොඩ්ඩක් ඇස් දෙක අරලා බලනවා. මෙච්චර පස්සේ මම දික් කරලා තිබ්බේ. ඉතින් ගැරීනා මොකද්ද අපේ දිහා අපේ සර්වර් දිහා ඇස් දෙක අරලා බලලා ඉතින් මොන්න ඉතින් ටොප් අප් කරන්න නැති උන් සෙට් එකට පට්ට වාසියක් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ ලොබි ඇනිමේෂන් එක මැජික් කියුබ් දෙකකින් ගන්න පුළුවන් යාළුවනේ. බලමු. බලන්න යාළුවනේ පට්ටම පහර ඒක අම්මට සිරි වෙන ලොබි ඇනිමේෂන් එකක් බං මේක. ඒ යාළුවනේ අනිවාර්යයෙන් මේ ගන්න ඕන මැජික් කියුබ්. මේ බණ්ඩල් එකත් පට්ට. මේක නම් ඉතින් අර මැජික් කියුබ් ස්ටෝර් එක අප්ඩේට් වුණාම දීපු බණ්ඩල් එකක්. මේකත් ගන්න ඕන ඉතින් යාළුවනේ ඒක පට්ට. ඉතින් යාළුවනේ ඉතින් අදට වීඩියෝ එක ඔච්චරයි. ඉතින් ඔයාලා මෙච්චර වෙලා ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ ලයික් එකක් දාගෙන යන්න. ඉතින් යාළුවනේ ඔයාලට ඕන ඊළඟ වීඩියෝ එක අනිවාර්යයෙන් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් යාළුවනේ අදට මං ගිහින් එන්නම්. ඔයගොල්ලන්ට ජය වේවා..